හයි කොහමද ඔයාලට ඉතින් අපිට නම් හොතටම වහිනවා දැන් තමයි චුට්ටක් වැස්ස පෑවේ ඒක නිසා ඉක්මනට පන්සලට ගිහින් යන්න ලෑස්ති වුණා ඉතින් පන්සලට යන අතරේ අපිට හම්බ වුණා මඤ්ඤොක්ක දන්සලක් ඔන්න ඉතින් මඤ්ඤොක්ක අරන් ඇවිල්ලා අපි මඤ්ඤොක්ක කාලා පන්සල් යනවා ඉතින් ඔයාලත් දන්සල් ගියාද දන්සල් නැද්ද පන්සල් ගියාද කියලා කමෙන්ට් එකක් තියන්න मंजुक् दंसल की गील मंजुक् पेदवा पड़ी पड़ी वीडियो क्लिप्स विशाखना लोकोट वीडियो करगा बेरे उन्ना अभी गिया हर टाइम फस्ट विशाख आप बलना मारम शन गिटे वेहिकल पाक बस तिबुन गी विशाख बला ඒ නිසා ඉතින් වීඩියෝ එක අන්නම් කරගන්න බැරි වුණා. ඉතින් ලංකාවෙන් එළියේ ඉන්න අයට නැත්නම් කොළඹින් පිට ඉන්න අයට වෙසක් දවසේ මෙහි කොහොමද තිබුණේ කියලා බලා ගන්න පොඩි පොඩි වීඩියෝ ක්ලිප් ටික එකතු කරලා පොඩි වීඩියෝ එකක් අරන් ආවා. මේ තියෙන්නේ මට මතක විදිහට අපි ගියා වර්ලස් ගමුව පැත්තට. ඔව් වර්ලස් ගමුව තමයි. ඉතින් මේ පැත්තට ගියා අපි පන්සල් ගිහිල්ලා मे पेतर गिया मे तीरने वाल बुर्लस गमे व्यवहारी अच्छे मे हरी वाल दिपेम स्ट्रीट फूड तीन अनेम इंक अला पंचल गिया दंसल वेन्दे कमेंट का मेद वस्तु कटे वीडियो बड़े ना मीडियो दीलाइना दिन दिखेम आई तीडियो ऐ थिंक अला दिखेम आई तीडियो बड़ा मे तीरने बेलंगल पंचल लंग एन बेलंगल पंचल अदर मुखद मम आसने गुडाक शनग इन तेंग शनग असंगी वदीन मुखद अभी वंदे निष्कलंक वंदी तमाय मम कमती इतिंग अभी बेलंगल पांसला पाव करगण इसहाट गिया मेति एन महारगाम तोरण दंगलाई हतल अभी रेट बल मुमे तोरण तलवते नम मंगन को मुन यक्षणी कालयक्षणी कथापूत कालयक्षण कालयक्षणी कथापूत तम महारगम तोरण तिबुने पेनवाने आइस क्रीम दंसा गुडा गुडा तीनवा इधिंग गुडा शनग तिन्नवा अभी ना थिंग आइस क्रीम कैवे ने मितने नाथ ගොඩක් ඇයිස්ක්‍රීම් කන්නත් ඉන්නවා අපි ඉතින් ඇයිස්ක්‍රීම් කෑවේ නෑ මේ දවස්වල වැස්සට දෙමිලා අපිට වීඩියෝස් කරගන්න බැරි වෙනවා ඇයිස්ක්‍රීම් කන්න ගියොත් ඉතින් ඔන්න අපි පන්සල් ගිහිල්ලා පහන්පත්තු කරලා බුදුන් වැඳලා අපි ආව ආයෙත් එළියට ඔන්නයිදීන් පන්සල ඉස්සරහත් ලොකු දන්සල් දෙකක් තිබුණා එකක් මඤ්ඤොක්ක දන්සලක් එකක් අයිස්ක්‍රීම් දන්සලක් ඉතින් මෙතනත් ලොකු සෙනගක් හිටියා ඇත්තටම අයිස්ක්‍රීම් කන්න ගියේ නැහැ මොකද අසනීප වෙලා ඉඳලා සනීප වුණා විතරයි ආයිත් අයිස්ක්‍රීම් කෑවොත් ඉතින් වීඩියෝස් දාන්න වෙන්නේ නැහැ ඉතින් අයිස්ක්‍රීම් දන්සල් ඔයාලට විතරක් පෙන්නනවා वाड़ पेनवा इसरा लकू पॉली तीयनवा इधं ओया मे वगे पॉली मेला ऐसक्रीम क्या मंजुक् दंसल गुडक अंबना को दंसल अंबना हब मे पार विशाखट दंसल गुड इधं पेनवाने कटे हरिमासावें गुडकला पॉलींग वाला इनवा ඉතින් මේ යන්නේ අපි හවුලොක් එක පැත්තට ගියා දැන් රෑ 7ට විතර ඇති ඇත්තටම මේ පාර ගොඩක් ලස්ස සමහර තැන්වල වෙසක් කූඩුවක්වත් එල්ලලා තිබුණේ නැහැ වෙසක් කූඩු ලයිට්ස් මේ දේවල් ගොඩාක් අඩුයි ඉතින් මේ පැත්තේ වෙසක් බලපුවා නම් දන්නව ඇති ඉතින් අර මේ තියෙන්නේ මරිනා මෝල් එක ඉතින් ඉස්සර වෙසක් බලන්න යනකොට ඔයාලා දන්නව කොළඹට යනකම් හරිම ලස්සනයි පාර දෙපැත්ත දැන් නම් එහෙම නැහැ මේ පාර එහෙම නැහැ මං මේ තියෙන්නේ ගෝල්ෆේස් කිට්ටුව ගෝල්ෆේස් නම් මෙන්න මේ වගේ බල්බ් සල් ටිකක් තමයි තිබ්බේ ඉතින් දැක්කම හරිම දුකයි මොකද වෙසක් එකට මෙච්චර පොඩි සල්සලි ටිකක් තමයි මේ පාර දකින්න ලැබුණේ
පනාගොඩ පැත්තේ පනාගොඩ කැම්ප් එකේ තිබෙන ආඩ වීඩියෝ එක ඉස්සරහට බලන්න පුළුවන්. ඉතින් වෙසක් කලාපේ බලන්න නම් අද වෙනකනුත් කියන හෙට තමා යන්න හිතන් ඉන්නේ. හෙට තියනවද කියලා දන්නේ නැහැ. නැත්තම් කවුරු හරි කමෙන්ට් එකක් දාන්න. වෙසක් නෑ ළමයි. වෙසක් නෑ. ඉතින් මේ තියෙන ගෝල් ෆේස් එක ඉස්සරහා ජනාධිපති ලේකම් කාර්යාලයේ ලස්සන්ට ඒක නම් සලසලා තිබුණා. ඉතින් මෙතන තමයි ලස්සන බල්බල් ටිකක් තිබුණේ. මොකද ගෝල් ෆේස් එකෙන් ඉතින් ඔන්න ඔය විදිහට තමයි වෙසක් බැලුවේ. ඇත්තටම වෙසක් බැලුවේ නැහැ. වෙසක් කලාපේ බලන්න හිතාගෙනම තමයි ගියේ. ඉතින් පාකින් නැහැ. ගොඩක් පාරවල් වන් වේ කරලා තියෙන්නේ. ක්‍රවුඩ් එක වැඩි යන්න බෑ. ඉතින් ඔයාලට වෙසක් ඊඩේ එකක් ගේන්න බැරි වුණා. වෙසක් එපා වෙලා තියෙන්නේ ඔලට පේනවා. වෙසක් බලන්න බැරි වෙනවා. සෙනඟ ගොඩක් ඉන්නවා. ට්‍රැෆික් එක. ඇත්තටම වෙසක් බලන්න එන්න තිබුණේ බස් එකේ. අන්න මෙතන තියෙනවා කැරකෙන කූඩුවක් තියෙනවා. ඉතින් වෙසක් බලපුම නැති කෙනෙක් ඉන්නවනම් මං වගේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේදී අපි ඔන්න මහරගම තොරණ බැලුවා, කොට්ටාවේ තොරණ බැලුවා, එතකොට අතුරුගිරිය තොරණ බැලුවා. ඔන්න මෙතනත් පොඩි කැරකෙන කෝඩුවක් තියෙනවා. සිස්ටර්ස්ලා ටිකක් මං හිතන්නේ ඒක හදලා තියෙන්නේ. ඉතින් ඔයාට ඉස්සරහට වීඩියෝ එකේ තොරන් ටිකක් බලන්න පුළුවන්. ඔන්න අපිට සීනි සම්බලුයි පානුයි දන්සලක් හම්බ වුණා. ඉතින් මේවන ඉක්මනට අගත්තා. දන්සලේ පෝනේ මේ ඉඳලා පේනවන සෙනඟ. ඔන්න මෙන්න මේ හොල්මන් ගුහාව තියෙන බොරලස් ගමුව කිට්ටුව. යන කෙනෙකුට යන්න පුළුවන්. මම හිතන්නේ මේක 7-8 වගේ දවස් වෙනකන් තියෙනවා. මේ දකින්නේ ඔයා මහරගම තොරණ. දවල් අපි දැක්කේ කාලියක්ෂණේ කතාපුවෙද කියලා තියෙන මහරගම තොරණ. ඊළඟට ඔයාට බලන්න පුළුවන් කොට්ටාවේ තොරණ. අන්තිමට ඔයා දකින්නේ අතුරුගිරියේ තොරණ. ආ නෙමෙයි වගේ.
हिमालय आयुक्त